Enjoy 1% merchant commission when you accept Lanka Pay cards. Contact these banks today. මේ අරගලේ මම මේ මෙතන නතර වෙලා තමයි හිටියේ. හරියටම දවස් 29ක් වෙනවා මගේ මම නතර වෙලා හිටපු කාලය. ඒ කාලය තුල මම දැකපු සහ අපි මේක කරගෙන ගිහිපු විදිහ තමයි කිසිම විදිහක ප්‍රචණ්ඩත්වයක් නැතුව අපි කරගෙන ගියේ. මෙතන සංගීත, චිත්‍ර, නාට්‍ය, නර්තන, නිරූපණ ඒ විදිහේ කලාත්මක අංග එක තමයි අපි මේක කරේ. අතරමක මේ එදා මේ මේ රාජපක්ෂලාගේ පිරිසක් මැරයෝ පාදඩියෝ පිරිසක් ඇවිල්ලා මෙතනට පහර දෙනකොට මම එතන ඒ අවස්ථාවේ හිටපු කෙනෙක් හැටියට අපේ මම දැක්ක කිසිම කෙනෙක් මේ අපේ ප්‍රචණ්ඩ ක්‍රියාවක් කරේ නැහැ. ඉතින් මේ නමුත් මෙතෙන්දී අපි කවුරුත් ප්‍රචණ්ඩ ක්‍රියාවක් කරේ නැති වුණාට මේ ඒ පිරිසටත් මේ සහ රාජපක්ෂලාට ගෑවුණු සහ ඒ අයගේ නිවාස ගිනි තියෙන එකේ ඉඳලා රිටර්න් එකක් විදිහට සමාජයේ කරලා තිබුණා අපි දැක්කා. ඒ අපි ඒ තත්ත්වය වුණත් ඉතින් මම ආටිස්ට් කෙනෙක් කියලා අනුමත කරන්නේ නැහැ. අපි ප්‍රචණ්ඩත්වයෙන් තොරව තමයි මේ අරගලේ අරගෙන ගියේ. ඉතින් ඇත්තම කියනවා මේක හදවතේ අරගලයක්. ඉතින් අර ජූලියස් පූචික් කියන කවිය කියලා තියෙනවා මේ එක වරක මේ ඔහු අපේ හිසර වෙඩි තැබුවහ නමුත් අපේ අරගලය පණ ගැහුණේ හදවතිනි කියලා. ඇත්තට මේ අරගලේ හදවතින් පැනනගුණු අරගලයක්. මොකද අපි හැමෝම දන්නවා මහපාරේ ගෑස් නැතුව තෙල් නැතුව මේ බඩු මිල හස උසට ගණන් ගිහිල්ලා ඒ මේ ලයිට් නැතුව මිනිස්සු මේ විඳින දුක. ඇත්තම රට බංකොලොත් වුණා, ආර්ථික වශයෙන් වැටුණා. ඉතින් එතකොට එහෙම අවස්ථාවක මිනිස්සු එළියට බැස්සේ මේ ඔළුවෙන් නෙමේ හදවතින්. ඒ හින්දා මේක හදවතේ අරගලයක්. අනිවාර්යෙන් අනිවාර්යෙන් අපි අද වෙද්දී මේ සාපේක්ෂ ජයග්‍රහණයක් අරගෙන තියෙනවා. ඒ කියන්නේ මුළු රටම මේ වෙනකොට ඒ දක්වපු ප්‍රතිචාර වලින් අපිට පේනවා ඒගොල්ලන් තේරුම් අරන් තියෙනවා මේක මේ රට බංකොලොත් වුණේ මේවා අපේ මහජන දේපල අයතාලේ සවභාවිත කරපු නිසා මේ මේ මුදල් ගසා කාපු නිසා හොරකම් කරපු නිසා කියන එක සමාජයට හැමෝටම මේ කාන්දු වෙලා තියෙනවා. ඒක මේ ඒ අයට පැහැදිලිලා තියෙනවා. ඉතින් එහෙම තත්ත්වයක ඉතුරු ටික දිනන එක මහලොකු වැඩක් නෙවෙයි.